ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙප්ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ තාමත් වැදගත් වෙන කාරණයක්. ඒ තමයි ෆුඩ් පෝෂන් ගැන කතා කරන්න යනවා. ඒ කියන්නේ ඔයා චෙෆ් කෙනෙක් විදියට ගෙස්ලා 100කට කොච්චර කෑම හදන්න ඕනද? ගෙස්ලා 50කට කොච්චර කෑම හදන්න ඕනද? අලහ කාඩ් වගේ දෙනවා නම් එක ප්ලේට් එකකට මීට් එහෙම නැත්නම් චිකන් එහෙම නැත්නම් වෙජිටබල් එහෙම නැත්නම් ෆෘට් වගේ කොච්චර ප්‍රමාණයේ ග්‍රෑම් ප්‍රමාණයක් අපි යූස් කරනවද කියලා ඉතාමත් සරලව කෙටියෙන් කතා කරමු අපි මේ වීඩියෝ එක හරහා. ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මේ වගේ වීඩියෝක් කොහෙන්වත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මේ වගේ වීඩියෝක් කරන්න එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕන. අපි එක්ස්පීරියන්ස් එක කියලා කියන්නේ මේවට චෙෆ් කෙනෙක් කියන්නේ කෑම හදන එක විතරක් නෙමෙයි ගොඩක් දේවල් තියෙනවා ඕගොල්ලන්ට ඉගෙන ගන්න. ඒ දේවල් තමයි මම මේ වගේ වීඩියෝස් හරහා ඔයගොල්ලන්ට අරන් එන්නේ. මේ වගේ වීඩියෝක් කරන්න සාමාන්‍යයෙන් අවුරුදු 4-5ක් එක්ස්පීරියන්ස් එකක් ඕන. ගොඩක් දේවල් චෙෆ්ලා කියලා දෙන්නේ ඒවා එක්ස්පීරියන්ස් එක මත තමයි ඒ දේවල් අපි ඉගෙන ගන්න ඕනේ. චෙෆ්ස්ටයිල් YouTube channel එක හරහා මම දන්න දේවල් ඕගොල්ලන්ට සියල්ලම දේවල් කියලා දෙනවා. මම අර වීඩියෝ පටන් ගත්තම කිව්වා වගේ මේ දේවල් ඕගොල්ලන්ට කාගෙන්වත් බලා ගන්න බෑ සාමාන්‍යයෙන් කියලා දෙන්නේ නැහැ. ඒක සාමාන්‍ය චෙෆ් කෙනෙක්ගේ මොනොපොලියක් විදිහට තමයි ගණන් ගන්න. ඒ කියන්නේ ලොකුකම පෙන්නන්න තමයි ඒ දේවල් සාමාන්‍යයෙන් යූස් කරන්නේ චෙෆ්ලා පොඩි චෙෆ්ලාට. මේ වගේ කාරණා ඕගොල්ලන්ට කවදාකවත් ඉන්ටර්විව් එකකින් නම් අහන්නේ නැහැ. මේ දේවල් සාමාන්‍යයෙන් එදිනෙදා කිචන් එකේ භාවිතා කරන ට්‍රික් තමයි මේ දේවල්. ඒ නිසා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. මේ දේවල් ඔයාට වැදගත් වෙන හේතුව තමයි ඔයාගේම කියලා ෆදර් රෙස්ටොරන්ට් එක පටන් ගත්තී සාමාන්‍ය වැඩිපුර පෝෂන් අපි යූස් කරුවොත් ඔයාගේ කොස්ට් එකට බලපානවා. කොස්ට් එක වැඩි වුණොත් ඕගොල්ලන්ගේ බිස්නස් එක පාඩු ලබනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා දැනගන්න ඕන මේ දේවල්. ඔයා දැනගෙන ඔයාට යට ඉන්න ස්ටාෆ් එක මේ විදියට හසුරවන්න ඕන. ඕනම හොටෙල් එකක රෙස්ටොරන්ට් එකක බජට් එකෙන් 60% විතර වගේ වැඩි ප්‍රමාණයක් යොදවන කිචන් එකට කිචන් අයිටම්ස් ගන්න. අපි ඒ දේවල් හරියට කළමනාකරණය කරුවොත් තමයි ඕනම හොටෙල් එකක රෙස්ටොරන්ට් එකක් ලාභ ලබන තත්ත්වයටපත් වෙන්නේ. කොස්ට් කන්ට්‍රෝල් එක තමයි ලොකුම කොටස චෙෆ් කෙනෙක් විදියට. ලෝකේ ඉන්න ඕන කෙනෙකුට චෙෆ් කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් කෝපරේටිව් පාර්ට් එක කරන චෙෆ්ලා අඩුයි. ඕගොල්ලෝ උත්සාහ කරන්න ඕන ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් වෙන්න. ඒ තුලින් ලොකු අනාගතයක් තියෙනවා. අපි ඉස්සෙල්ලාම කතා කරමු බුෆේ සම්බන්ධව කතා කරමු. මම මෙතනින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා රයිස්, බීෆ්, ෆෝක් ඒ වගේ ප්‍රධාන දේවල් තමයි කතා කරන්න යන්නේ. සාමාන්‍යයෙන් ඔයා හිතන්න ඔයාගේ බුෆේ එකට අද 100ක් ඉන්නවා කියලා කෑම කන්න. අපි සාමාන්‍යයෙන් 100ටම කෑම හදන්නේ සාමාන්‍යයෙන් 90කට විතර වගේ ප්‍රමාණයකට තමයි කෑම හදන්නේ. කවදාකවත් ඒ දේවල් මදි වෙන්නේ නැහැ. නමුත් අපිට එඩ්ජස්ට් කරගන්න පුළුවන් පව වෙද්දී සාමාන්‍ය 100ක් ඉන්නවා නම් 90කට තමයි අපි කෑම හදන්නේ. අපි දැන් කතා කරමු කිලෝ එකකින් කොච්චර පිරිසකට කන්න පුළුවන්ද කියලා. පළවෙනිටම ගන්නවා රයිස් කිලෝ එකකින් සාමාන්‍යයෙන් 4 දිනකට කන්න පුළුවන්. ඊට පස්සේ බීෆ් කිලෝ එකකින් 12 දිනකට වගේ කන්න පුළුවන්. පෝක් කිලෝ එකකින් 12 දිනකට කන්න පුළුවන්. ඊට පස්සේ ෆිෂ් කිලෝ එකකින් සාමාන්‍යයෙන් 5 දිනකට වගේ කන්න පුළුවන්. ඊට පස්සේ චිකන් කිලෝ එකකින් සාමාන්‍යයෙන් 6 දිනකට වගේ කන්න පුළුවන්. නූඩල්ස් කිලෝ එකකින් සාමාන්‍යයෙන් 15 දිනකට වගේ කන්න පුළුවන්. ඊට පස්සේ එග් ප්ලාන්ට් කිලෝ එකකින් බදින නිසා සාමාන්‍ය 5 දිනකට විතර වගේ තමයි සාමාන්‍යයෙන් කන්න පුළුවන්. පරිප්පු කිලෝ එකකින් සාමාන්‍ය 30කට වගේ කන්න පුළුවන්. ඊට පස්සේ බෝන්චි කිලෝ එකකින් 15 දිනකට වගේ කන්න පුළුවන්. පොපඩම් කිලෝ එකකින් පොඩියට කැපුවොත් අනිවාර්යෙන් 50කට වගේ කන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඊට පස්සේ ඉස්සෝ කිලෝ එකකින් 10 දිනකට වගේ කන්න පුළුවන්. අල කිලෝ එකකින් සාමාන්‍ය 15 දිනකට වගේ කන්න පුළුවන්. කජු කිලෝ එකකින් 12 දිනකට වගේ කන්න පුළුවන්. අච්චාරු කිලෝ එකකින් සාමාන්‍යයෙන් 40කට වගේ කන්න පුළුවන්. අච්චාරු කිලෝ එක කියන්නේ මිරිස්, කැරට්, ඊට පස්සේ ගස් ලබු, ලූණු වගේ ඒ දේවල් දාලා කලර මේ තමයි මම කිව්වේ. කිලෝ එකකින් සාමාන්‍යයෙන් 40කට වගේ කන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒ ක්වොන්ටිටි එක තමයි සාමාන්‍යයෙන් අපි කෑම හදන්න ඕනේ. ඔයාගේ බුෆේ එක දැන් 100ක් වගේ ඉන්නවනම් අපි හදන්න ඕනේ කෑම 90කට. එතකොට 90කට කෑම උයන්න ඕන නම් 1 කිලෝ එකට 4යි නම් 90කට ගියද කියලා ඒ ගණන් ටික ඔයා ටිකක් හදාගන්න. මම මෙතන හැමදේම කියන්නේ නැහැ. ඔයාටත් පොඩි වැඩක් තියෙනවා කරන්න. අපි අලහ කාඩ් පැත්තට එමු. අලහ කාඩ් කියලා කියන්නේ අපි ගෙස්ට් මෙනු එකක් දෙනවා. ඒ මෙනු එක ගෙස්ට් බැලුවට පස්සේ අපිට ඕඩර් එකක් දෙනවා. විනාඩි 20ක් ඇතුළත අපි කෑම එක හදලා දෙනවා. ඒක තමයි අලහ කාඩ් කියලා කියන්නේ. ඊට වඩා වැඩි තේරුමක් තියෙනවා. නමුත් මම තමත් සිටියෙන් තමයි අලහ කාඩ් ගැන පැහැදිලි කරුවේ. අපි ප්‍රෝටීන් පැත්ත ගැන කතා කරුවොත් ප්‍රෝටීන් කියලා කියන්නේ ෆිෂ්, චිකන්, බීෆ්, පෝක්, ටෝෆු ඒ වගේ දේවල් තමයි සාමාන්‍යයෙන් මේ ප්‍රෝටීන් අයිටම් කියලා කියන්නේ. අපි ප්‍රෝටීන් අයිටම් විදියට අපි බීෆ් කෑල්ලක් දුන්නොත් ග්‍රෑම් 85 ග්‍රෑම් 115 අතර වගේ ප්‍රමාණයක තමයි අපි කුක් මීට් කෑල්ලක් දෙන්න ඕනේ. උදාහරණයක් විදිහට අපි බීෆ් කෑල්ලක් කපනවා නම් සාමාන්‍ය ග්‍රෑම් 175 180 විතර වගේ ප්‍රමාණයක් තමයි අපි රෝ මීට් කෑල්ලක් කපන්නේ. ඒක කුක් වුණාට පස්සේ ග්‍රෑම් 80 115 අතරට රෙඩියුස් වෙනවා. ඒකත් ඔයා මතක තියාගන්න කාරණයක් තමයි ඕන්ම මීට් කෑල්ලක් කුක් වුණාට පස්සේ බර අඩු වෙනවා. මොකද ඒකේ තියෙන මොයිස්චර් එක වෝටර් ගතිය ඔක්කොම පිච්චිලා යනවා. ඒ නිසා තමයි බර අඩු වෙන්නේ. ගෙස් කෙනෙක්ට සර්ව් කරන බීෆ් කෑල්ලක්, මීට් කෑල්ලක්, ෆිෂ් කෑල්ලක්
උදාහරණ සරලව ප්‍රෝටීන් ඩිෂ් එක සාමාන්‍ය ග්‍රෑම් 85 150 අතර වගේ ප්‍රමාණය තමයි අපි සර්ව් කරන්නේ. දෙවෙනි කාරණය තමයි කාබෝහයිඩ්‍රේට් ගැන කතා කරද්දී අපි කාබෝහයිඩ්‍රේට් ගණයට ගන්න පුළුවන් රයිස් සහ පස්තා. ඒ වගේ අලාකාට්ටයක් දෙනවා නම් සාමාන්‍යයෙන් ග්‍රෑම් 75 150 අතර වගේ ග්‍රෑම් ප්‍රමාණයක් තමයි අපි ගෙස්ට් කෙනෙකුට සර්ව් කරන්නේ. ඔයා කුමන පස්තා ඩිෂ් එකක් හැදුවත් ගෙස්ට් සර්ව් කරන වේට් එක තමයි ග්‍රෑම් 75 ග්‍රෑම් 150 අතර ප්‍රමාණයක තමයි අපි ගෙස්ට් පස්තා එක සර්ව් කරන්න ඕනේ. ඊට පස්සේ තුන්වෙනි එක තමයි වෙජිටබල් දෙනවා නම් අපි ගෙස්ට් කෙනෙකුට අනිවාර්යයෙන්ම ග්‍රෑම් 100ත් 150 අතර වගේ ප්‍රමාණයක අපි අලාකාට් විදියට සර්ව් කරන්නේ. මේන් කෝස් එකක් යනවා නම් සාමාන්‍ය සයිඩ් ඩිෂ් එකක් වගේ දෙනවා නම් ග්‍රෑම් 30ත් ග්‍රෑම් 50 අතර වගේ ප්‍රමාණය තමයි සාමාන්‍ය සයිඩ් ඩිෂ් එකක් අපි වෙජිටබල් සර්ව් කරන්නේ. මේන් කෝස් එකක් වගේ අලාකාට්ටයක් යනවා නම් වෙජිටබල් ග්‍රෑම් 100ත් 150 අතර වගේ ග්‍රෑම් ප්‍රමාණයක් තමයි සාමාන්‍ය යූස් කරන්නේ. ඊට පස්සේ අපි ෆෘට් ගැන කතා කරුවොත් ෆෘට් සාමාන්‍යයෙන් ග්‍රෑම් 100ත් 150 අතර වගේ ග්‍රෑම් ප්‍රමාණයක් තමයි අපි ෆෘට් යූස් කරන්නේ. ඊට පස්සේ තමයි ඩේරි කියලා කියන්නේ මිල්ක්, යෝගට් ඒ වගේ දේවල් වලට තමයි අපි ඩේරි කියලා කියන්නේ. ග්‍රෑම් 225 250 අතර වගේ ග්‍රෑම් ප්‍රමාණයක් තමයි අපි ගෙස්ට් කෙනෙක්ට ඩේරි අයිටම්ස් සර්ව් කරන්නේ. ඊට පස්සේ අන්තිමේ තමයි ෆැට් එක කියලා කියන්නේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස්, නට්ස්, චීස් වගේ දේවල් තමයි සාමාන්‍යයෙන් ෆැට් එක කියලා කියන්නේ. ඒ වගේ දේවල් සාමාන්‍යයෙන් ග්‍රෑම් 10ත් ග්‍රෑම් 30ත් අතර ප්‍රමාණයෙන් තමයි අපි ගෙස්ට් කෙනෙක්ට සර්ව් කරන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් අපි ගෙස්ට් කෙනෙක්ට ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් දෙනවා නම් ග්‍රෑම් 10ත් ග්‍රෑම් 30ත් අතර වගේ තමයි සාමාන්‍ය අපි ගෙස්ට් කෙනෙක්ට සර්ව් කරන්නේ. ඊට පස්සේ සයිඩ් ඩිෂ් එකක් විදිහට සාමාන්‍ය පොටැටෝ වගේ දෙනවා නම් ඒක බේක් පොටැටෝ වෙන්න පුළුවන්, පියුරි වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් දෙනවා නම් සාමාන්‍ය ග්‍රෑම් 10ත් ග්‍රෑම් 50ත් අතර වගේ ප්‍රමාණයෙන් තමයි අපි ඒ පොටැටෝ පියුරි වගේ අයිටම්ස් අපි සර්ව් කරන්නේ. ඒ වගේ දේවල් තමයි සාමාන්‍ය මට කියන්න තියෙන්නේ ෆුඩ් පෝෂන් සම්බන්ධව කතා කරද්දී. මම හිතනවා මේ වීඩියෝ එක හරහා ඕගොල්ලන්ට අලුත් දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. සාමාන්‍යයෙන් මේ වගේ වීඩියෝස් වලට සාමාන්‍ය views යන්නේ ඉතාමත්ම අඩු views ප්‍රමාණයක් තමයි යන්නේ. ගොඩක් කට්ටිය කැමති රට යන්නේ කොහොමද, මොකද්ද හොඳම කෝස් එක මොකද්ද, ඒ වගේ දේවල් ගැන කතා කරොත් ෆෝන් සහ views එනවා. සාමාන්‍ය පළකට ඇති වීඩියෝ එකක් කරුවොත් views එන්නේ 100යි 150යි. මේ වෙනකන් ඔයා වීඩියෝ එක බලනවා නම් මම හිතනවා ඕගොල්ලන්ට හොඳ ප්‍රොෆෙෂනල් chef කෙනෙක් වෙන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. මගේ ඊළඟ වීඩියෝ එක මොකද්ද කරන්න ඕනේ කියලා මම ඔයගොල්ලන්ට ඔප්ෂන් දෙකක් ලබා දෙන්නම්. පළවෙනිම ඔප්ෂන් එක තමයි ඔයා කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා දැනගන්න කැමති නම් අංක 1 කියලා comment section එකේ comment එකක් දාගෙන යන්න. දෙවෙනි ඔප්ෂන් එක විදිහට ඔයා කොහොමද හොඳ හොටෙල් ස්කූල් එකක් හොයාගන්නේ කියලා දැනගන්න කැමති නම් අංක 2 කියලා comment section එකේ comment එකක් දාගෙන යන්න පුළුවන්. මම ඕගොල්ලන්ට දෙන ඔප්ෂන් වල මම අනිවාර්යයෙන්ම වීඩියෝස් හදනවා. මීට කලින් හදලා තියෙනවා. ඕගොල්ලන්ගේ comment එක පළවෙනි comment section එකේ දාගෙන යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම ගෙලෙන්නම්. මම චෙක් මිලාන්.